කොහොමද ඉතින් කට්ටියට? ඔන්න ඉතින් අද අපි ඇවිල්ලා තියෙන්නේ කොහොමද WhatsApp එකට හරියටම දීම් එකක් දාගන්නේ කියලා. ඉතින් අපි මුලින්ම Play Store එකට ගිහිල්ලා අපි මෙතන WhatsApp කියලා සර්ච් කරගන්න ඕනේ. WhatsApp කියලා සර්ච් කරගත්තාට පස්සේ මෙතනින් අප්ඩේට් කියලා આવොත් එහෙම ඔයගොල්ලෝ අප්ඩේට් කරගන්න. හරි, අප්ඩේට් කරගන්න. ඉතින් ඔයගොල්ලෝ අප්ඩේට් කියලා આવොත් ඊට පස්සේ අපි WhatsApp එක ඕපන් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන තිත් තුනක් තියෙනවනේ. අන්න ඒක ඔයගොල්ලෝ මෙතනින් සෙටින් කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ සෙටින් කියන එකෙන් මෙතනින් පල්ලෙහාට ගිහින් මෙතන චැට් කියලා එකක් තියෙනවා. ඊට පස්සේ එතන තියෙනවා තීම් කියලා එකක්, ඒක ඔබන්න ඕනේ. ඒක ඉස්සෙල්ලා ඉඳන් තිබුණා. දැන් මෙතන ඩිෆෝල්ට් චැට් තීම් කියලා තියෙනවා එක. හරි, ඉතින් ඔන්න ඔහොම ගිහිල්ලා අපිට මෙතනින් කැමති තීම් එකක් තෝරගත හැකි. ඉතින් මේ වගේ ලස්සන ඒවා තියෙනවා. ඉතින් අපිට මෙතනින් එළිය අඩු වැඩි කරගත හැකි. ඊට පස්සේ අපිට මෙතනින් කලර් එක මාරු කරගත හැකි. මෙතන කලර් එකක් තියෙන එකෙන් අපිට කලර් එක මාරු කරගත හැකි. ඔන්න ඔය විදියට. හරි, ඉතින් ඔන්න ඔය විදියට අපිට කලර් එක මාරු කරගත හැකි. ඊට පස්සේ අපිට මෙතන උඩ තියෙන හරි ලකුණ ඔබලා මෙතනින් සෙට් තීම් කියන එක දුන්න ගමන් අපිට මේක දාගත හැකි. එහෙනම් ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. ඔයගොල්ලන්ට සුබ දවසක්. එහෙනම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා දිගටම රැඳිලා ඉන්න.